වයිසැග් වල උදේ ඉඳන්ම වහිනවාද? සාමාන්‍ය විරල අවස්ථාවක්. ඉතින් අපි හිතුවා වැස්සම ෂූටින් කරමු කියලා. ලංකාවේ ඉස්සර හිටපු රෙදි නැන්දලා දැන් නැහැ නේද? ඒ කියන්නේ ඩෝබි නැන්දා. හැබැයි ඉන්දියාවේ නම් තාමත් ඉන්නවා. රෙදි නැන්දලා නෙමෙයි, රෙදි මාමලා. Hi friends, මරු ඉන්දියා channel එකේ මගේ වීඩියෝස් දිගටම බලන්න subscribe, like, share කරාට බොහොම ස්තුතියි. මේක ඔයගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe කරන්න. මොකද ඉන්දියාවේ තියෙන විශේෂ සින්දුවී අහන්න දකින්න පුළුවන් මාත් එක්ක රැඳී සිටියොත්. ඉස්සර අපි පුංචි කාලේ අපේ කිලුටු ඇඳුම් විශේෂයෙන් සුදු ඇඳුනුයි බර ඇඳුනුයි පොට්ටනියක් වගේ ඔළුවේ තියාගෙන ගෙනහිල්ලා හොදලා මැදලා ආයිත් අපිට ගෙනත් දෙන කෙනා මතකද? රෙදි නැන්ද නේද? අලුත් පරම්පරාවේ පොඩි අයට මේක අරුමයක් වගේ ඇති මේ කතාව. හැබැයි 82 90 වගේ කාලේ ඉපදිච්ච අපිට ඒ දවස්වල වොෂින් මැෂින් තිබ්බේ නෑනේ. ඉතින් රෙදි නැන්දට අපේ ගෙවල් වල තිබ්බේ ලොකු තැනක්. අපි යූස් කරපු ඇඳුම් රෙදි නැන්දට දෙන්න හිතාගෙන ඉන්නවනම් වෙනම තියන්න ඕනේ එයා ආවහම දෙන්න. හැම ගෙදරකටම කෝඩ් එකක් තිබ්බා. මට මතකයි අපේ ගෙදර කෝඩ් එක F කියලා. එතකොට රෙදි මාරු වෙන්නේ නැහැ. වැස්ස පෑවුවා. දැන් මේ රෙදි නැන්ද ගෙනිච්ච ඇඳුම් තියෙනවනේ. ඒව හොඳට හොදලා, නිල් දාලා, කැඳ දාලා තමයි ආයි ගෙනත් දෙන්නේ. මේ වයින් එනවා අමුතුම ආවේනික සුවඳක්. මට තාමත් මතකයි ඒ සුවඳ. රෙදි නැන්ද ඉස්සර ගෙදර ආවහම ඒක වෙනම කෝස් එකක්. අම්මා පොඩි පුටුවක් තියාගෙන වෙනම ඇඳුම් ගණන් කරනවා, තේ බොනවා, පැල්ලම් චෙක් කරනවා. ලොකු සිද්ධියක් ගෙදර. මතක් වෙනකොටත් හරි ආසයි. කාලයත් එක්ක හැමදේම නවීකරණය වුණා. ගෙවල් වලට වොෂින් මැෂින් ගත්තා. හන්දියේ කඩේ ළඟ අලුතින් ලොන්ඩ්‍රි ෂොප් එකක් ආවා. එතකොට රෙදි ඇඳගේ අවශ්‍යතාවයක් නැති වුණා. ඒ කියන්නේ රෙදි නැන්ද concept එකත් නැති වෙලාම ගියා. මම ඒ ඕගොල්ලන්ව අරගෙන ගියේ අවුරුදු 25ක් විතර පරණ අතීතයකට. දැන් ඉතින් හැමදේම අර කියන්නේ පොෂ් වෙලානේ. in fact පහසු වෙලා. laundry service එකකට දැන් රෙදි ටික දුන්නාම රෙදි මදින්න පුළුවන්, රෙදි හොදන්න පුළුවන්, රෙදි dry clean කරන්න පුළුවන්, what not. ඉන්දියාවේ නම් මම තාමත් දකිනවා මේ රෙදි මාමලා. වැඩිපුරම මේවා කරන්නේ පිරිමි අය. 90% විතර මෙහි ඉන්න ජනගහනය තමන්ගේ රෙදි ගෙදරදිම හොද ගන්නවා. ඊට පස්සේ තමයි රෙදි මාමලට දෙන්නේ. හේතු දන්නවද? එක තමයි washing is no big deal. ගෙදර washing machine එකක් තියෙනවා. දෙක තමයි කාගේ ඇඳුම් එක්ක mix කරලා wash කරනවද දන්නේ නැහනේ. එතකොට තුන තමයි පාවිච්චි කරන වතුරවල quality එක. එතකොට quantity එක ගැන සැකයි. ජනගහනය මෙච්චර ගොඩක් ඉන්න රටක වතුරත් limited. ඉතින් අපේ රෙදි ටික හොදන්න කොච්චර වතුර quantity එකක් use කරනවද කියන එක ගැන ගොඩාක් සැකයි මේ අයට. ඉතින් හැමෝම prefer කරන්නේ තමන්ගේ ගෙදරම රෙදි ටික හොදගන්න. හැබැයි දැන් තමයි අපි මරු ඉන්දියා channel එකේ actual topic එකට බහින්නේ. මොකද දන්නවද කතාව? රෙදි ටික ගෙදර හේදුවට මදින්නේ නැහැ. මේගොල්ලෝ රෙදි මදින්න දෙන්නේ රෙදි මාමලට. හේතු කීපයක් තියෙනවලු ඒකට. එකක් තමයි රෙදි මදින්න හරියට දන්නේ නැහැ. රෙදි හරියට මැදෙන්නෙත් නැහැ. තුන්වෙනි එක හරි පුදුමයි. බොහොම කම්මැලි. මේ ප්‍රශ්න ටික විසඳන්න තමයි ගෙදරට රෙදි මාමා එන්නේ. මෙයාට හින්දියෙන් කියන්නේ අයන් වාලා කියලා. අපේ රෙදි නැන්ද වගේම මෙයා සතියට දෙකකට සැරයක් ගෙදරට එනවා. ගෙදරට ඇවිල්ලා කිලිටු ඇඳුම් නෙමෙයි හැබැයි හොදපු ඇඳුම් ටික අරගෙන ගිහිල්ලා මැදලා ආයි ගෙනත් දෙනවා. දන්නවද වැඩක්? මේ ඇඳුම් වලට කෝඩ් එකක් නැහැ. ඒගොල්ලෝ හොයාගන්නේ කාගේ ගෙදර ඇඳුම් මොනවද කියලා මේ ගෙනියන බෑග් එකෙන්. පුදුමේ කියන්නේ zero casualties. තව අයන් වාලගේ බිස්නස් එකකුත් තියෙනවා. පොඩි පෙට්ටි කඩයක් දාගෙන තමන්ගේ බිස්නස් එක එතන ඉඳගෙනම කරගෙන යන අය. මේ කියන්නේ අයන් වාලගේ තවත් version එකක්. පොඩි පෙට්ටි කඩයක්. මේ අයන් වාලගේ නම රමනා. මෙයා පාවිච්චි කරන්නේ
ගල් අඟුරු ස්ත්‍රික්කයක්. අපි බලමුකෝ එයා මොනවද පාවිච්චි කරන්නේ ඇතුලේ කියලා. මෙයා අයන් එකට පාවිච්චි කරන්නේ ගල් අඟුරු. මේ තියෙන්නේ මේ මෙයාගේ කඩේ ඇතුළ. මේ තියෙන්නේ වතුර. රෙදි තියලා වතුර ඉහිනවා රෙද්ද උඩට. මේ තියෙන්නේ රෙදි බඳින මේසය. අර තියෙන්නේ මදින්න බලාගෙන ලෑස්ති කරලා තියෙන රෙදි ටික. මෙන්න තියෙනවා ගල් අඟුරු ස්ත්‍රික්කයක්. මම මේ ගොඩ කලකට පස්සේ ගල් අඟුරු ස්ත්‍රික්කයක් දැක්කේ ඇත්තටම. මේ ගල් අඟුරු ස්ත්‍රික්කය දැන් රත් වෙවි තියෙන්නේ. මේ රමණ අය වේට් කරන්නේ ස්ත්‍රික්කය හොඳට රත් වෙනකන්ලු. මේ කඩවල් සාමාන්‍යයෙන් උදෙන්ම අරිනවා. මේ අවට තියෙන අපාර්ට්මන්ට්ස් වල අය උදෙන්ම බෑග් එකක දාලා මෙතනට මේ විදිහට ගෙනත් දීලා ස්ටැක් කරලා තියෙනවා. මෙයාගේ රාජකාරිය දවසෙම අයන් කරලා ඒගොල්ලන්ගේ බෑග් වල වෙනම ස්ටැක් කරලා තියෙනවා රිටර්න් කරන්න. චූටි ගල් අඟුරු මේ ස්ත්‍රික්කේ යටට තියෙනවා. එතකොට ඉක්මනට රත් වෙනවා. උඩට දාන්නේ ලොකු ගල් කැට. ගල් අඟුරු ස්ත්‍රික්කේ ඇතුළට ගල් අඟුරු දාලා විශේෂයෙන් යටට පොඩි ගල් අඟුරුත් උඩට ලොකු ගල් අඟුරුත් ඒ විදිහට සෙට් කරලා තිබ්බහම මේ ස්ත්‍රික්කේ බර වැඩි වෙනවා. ඒකෙන් ප්‍රෙෂර් එකක් දෙනවා මදින ඇඳුමට. भैया आपका नाम क्या है? रमना. अय्या के नाम है रमना. और भैया क्या ओपनिंग टाइम क्या है शॉप का? आपको मॉर्निंग 6 और क्लोजिंग टाइम? क्लोजिंग टाइम इवनिंग 7. हाँ हाँ. और ये दुकान खोल के कितना टाइम हो गया आपको? हाँ 4 साल हुई. हाँ हाँ ठीक है भैया. आपको दिखा सकते हैं हमें थोड़ा कैसे आयन कर रहे हैं अभी? हाँ. දැන් මේ රමණ අපිට පෙන්නනවා කොහොමද මේ ගල් අඟුරු ස්ත්‍රික්කය පාවිච්චි කළා එයා රෙදි මදින්නේ කියලා. මේ විදිහට වහලා ලොක් කරනවා. පේනවද ඔයගලන්ට? දැන් ඒක ලොක් වෙලා තියෙන්නේ. වතුර ස්ප්‍රේ කළා මේ අයන් එක ඒ උඩ යවනවා. සාමාන්‍යයෙන් අපි මොනවා වුණත් ගෙදර අයන් කරන අයන් එකකට වඩා මට තේරෙනවා මේකෙන් ප්‍රෙෂර් එක වැඩි නිසා අයන් පාර හොඳට හිටිනවා. මේ බලන්න කොච්චර ප්‍රෙෂර් එකක් තියෙනවද? ඒකෙන් හොඳට අයන් වෙනවා. සමහර විට ඒක නිසා වෙන්නත් ඇති මේ කට්ටිය මේ ඔප්ෂන් එක උදෙසා යන්නේ. भैया आप फिर भैया उठाओ नहीं हो रहा ऐसे. मैं අයන් එකට ඇඳුම පිච්චෙන්නේ නැහැ. අපි අපේ අයන් එක මේකට තිබ්බනම් ඉවරයි නේද වැඩේ දැන් වෙලාවකට. भैया एक्चुअली ये शर्ट के लिए आप कितना लेते हो पैसे? 6 rupees. මේ එක ෂර්ට් එකකට එයා රුපියල් 6යි ගන්නෙ. ඉතින් රුපියල් 6කට එළියට දීලා ෂර්ට් එකක් මැද ගන්න මේගොල්ලෝ ප්‍රිෆර් කරනවා ගෙදරදී මදිනවට වඩා. විදියට පිළිවෙලට මැදලා මේ විදියට පිළිවෙලට මැදලා බටන්ස් දාලා ගෙවල් වලට මේ විදියට පැක් කරලා ගිහින් දෙන්නේ. දැන් මැදලා ඉවරයි. රමණ දැන් මේක නවනවා. බලන්න ටට්ටක් ගාලා කරන හැටි. හරි. දැන් ඊළඟ එක. ඔය විදිහට මුළු දවසේම රමණ මම දැකලා තියෙනවා මැද තමයි ඉන්නේ. මෙයාගේ බිස්නස් එක තමයි මේක. මේ පුද්ගලයා ඉන්නේ අපේ ගෙවල් ළඟමයි.
අපි දෙන්නේ නැහැ මොකද අපේ ගෙදර නම් අයන් බෝඩ් එකක් තියෙනවා. හැබැයි මං හැමදාම දකින්න මෝර්නින් වෝක් එකකට යනකොට උනත් මෙයා උදේ ඉඳන්ම මැද මැද ඉන්න ගොඩක් කට්ටිය ඇවිල්ලා ඇඳුම් දෙනවා මෙතන. ठीक है भैया रमना थैंक यू ठीक है थैंक यू දැන් බලන්න උදේ පැයකට කලින් හොඳටම වැහ හිටපු විසාකපට්නම් වලට දැන් තියෙන තත්ත්වය කොහොමද කියලා අවුව කොහොමද කියලා දැන් ඉන්දියාවේ ගෙවල් වල ගොඩක් ඉඩකඩ අඩුයි මෙහෙ මිනිස්සුන්ට වැඩිපුර ජීවත් වෙන්න තියෙන්නේ අපාර්ට්මන්ට්ස් වල එක අපාර්ට්මන්ට් එකක එහෙම සාමාන්‍යයෙන් තියෙනවා ෆ්ලැට්ස් 30ක් 50ක් අතර එතකොට ලොකු බිල්ඩිමක පොඩි පොඩි ගෙවල් තියෙනකොට මේ කාමර ඒරියා වයිස් හරි පොඩි. මගේ යාළුවෙක් ඉන්නවා ලලිතා කියලා. මං එයාගේ ගේ ඕගලන්ට දැන් පෙන්නන්නම්. මෙයා ඇවිල්ලා ගොඩාක් ඉන්ටීරියර් ප්ලෑන් කරලා හදපු ගෙයක් මෙයාට තියෙන්නේ. එතකොට මේගොල්ලෝ කොහොමද අයන් බෝඩ් එක ලෑස්ති කරලා තියෙන්නේ කියලා මෙයා අපිට දැන් පෙන්වයි. Over to you Lalita. Hi Asni. So yes, so this is our living area. This is our living area. As we enter, we have a simple TV unit. There is false ceiling with spotlights. And this dining area attached with a open kitchen. This is my dining area and we have given a simple crockery unit and there's an open kitchen and it's our puja room and another one is kids bedroom. Room I have given wardrobes and bar counter, small bar counter. And this is my iron board. Actually it's a wall mounted iron board. So my son will show you how to open and close this table, because if you want to use this table we can keep the table like this. If you don't want to use table then we can close the table. You have to press the two buttons at a time to close the table. Yeah. That's it. So this is the iron table I use for iron and I use for studies. Yes. Thank you Lalita for showing your house and explaining us about your wall mounted iron board. යාළුවනේ මේ වීඩියෝ ක්ලිප් එක පූණේ සිටි එකේ ගෙදරක අයන් බෝඩ් එක සම්බන්ධවයි. පූණේ සිටි එකත් ගොඩක් ජනගහනයේ ඉන්න සිටි එකක් ඒ වගේම එහෙ ගෙවලුත් ගොඩක් පොඩි. ඉතින් බෙඩ්රූම් එකක අයන් බෝඩ් එකක් දිග අරගෙන තියාගන්න බෑ. ඒක නිසා ඒගොල්ලොත් මේ විදියට වෝල් මවුන්ටඩ් අයන් බෝඩ් තමයි ලෑස්ති කරගෙන තියෙන්නේ ඒගොල්ලන්ගේ වැඩවලට. හැබැයි මේවා ඉමර්ජන්සි එකට විතරයි යූස් කරන්නේ. අනිත් වැඩ ඔක්කොම කරන්නේ අයන් වාලා. වැඩේ උරුනාම මේ විදියට අයින් කරලා තියෙනෝ නවලා. ඉඩ තියෙනවා ආයි. මෙහි තව අයනින් කන්සෙප්ට් එකක් තියෙනවා. මේ වගේ ලොකු අපාර්ට්මන්ට් වල යට තට්ටුවේ ලිෆ්ට් එක ළඟ වෙනම මේසයක් තියලා අයන් කරනවා කවුරු හරි. ඒ කියන්නේ වොච්මන් හරි, ඒගොල්ලන්ගේ වයිෆ් හරි, නැත්නම් පිටින් කවුරු හරි ඇවිල්ලා. මේ තියෙන්නේ මේ අපාර්ට්මන්ට් එකේ පාකින් එක, මේ තියෙන්නේ ලිෆ්ට් එක. මේ අයන් කරන්නේ මේ අපාර්ට්මන්ට් එකේ ඇඳුම් විතරයි. ඒගොල්ලන්ට ලේසි වෙන්නේ ඒගොල්ලෝ යට මෙහෙම මේසයක් තියලා වොච්මන්ගේ වයිෆ්ට මේ විදියට ලෑස්ති කරලා දීලා තියෙනවා තමන්ගේ ගෙවල් වල ඇඳුම් අයන් කරන්න. අපි අද කතා කරපු ටොපික් එක බොහොම ජෙනරල් ටොපික් එකක්. ඒ වුණාට මේ අයන් වාලා ඉස්සරහින් මම ඇවිදගෙන යනකොට මට අපේ පරණ රෙදි නැන්දාගේ මතකයන් අලුත් වුණා. අනිත් එක පුදුම හිතුණා. අමාරුම වැඩේ මොකද්ද? රෙදි හොදන එක. වේලන එක, ආයි නවන එක, මදින වැඩේ සිම්පල් නේ.
ඒක විතරක් මොකද අවුට්සෝස් වෙන්නේ කියලා පුදුම හිතුණා. එහෙනම් යාළුවනේ ලබන සතියේ හමුවෙමු මරු ඉන්දියා channel එකේ හැමදාමත් ගේන්නේ interesting topics. Stay tuned. Bye.